Hi guys, ඉතින් ඔන්න අද අලුත් වීඩියෝ එකක් අරන් ආවේ. ඉතින් අද කතා කරන්නේ පොඩි වීඩියෝ එකක් හදන විදියක් AI වලින්. ඉතින් මම මීට කලින් දවස් දෙක තුනකට කලින් වගේ Telegram එකේයි YouTube short එකයි දැම්මා. ඉතින් ගොඩක් කට්ටිය අහලා තිබ්බා මේ වීඩියෝ එක කොහොමද හදන්නේ කියලා. මම මුලින්ම හදපු වීඩියෝ දෙක play කරලා පෙන්නන්නම්. ඒක බලන්න මුලින්ම. හරි. මම වීඩියෝස් දෙකක් ඇදුවා AI වලින්. අපි මුලින්ම මේ දෙක play කරලා බලමු කොහොමද මේක පෙන්වන්නේ කියලා. හරි. හරි ඒක තමයි එක වීඩියෝ එක. ඒ කියන්නේ මගේ ෆොටෝ එක අර පොඩි කරනවා වගේ මේ අනිත් එක. හරි. ඔන්න ඔය වීඩියෝස් දෙක තමයි පොඩි ෂෝට් වීඩියෝස් දෙකක්. ඔය දෙක කොහොමද හැදුවේ කියලා. ඉතින් ඔය දෙක හදන්න මම යූස් කළේ මේ ෆොටෝ දෙක විතරයි. හරි. මම ෆොටෝ දෙකත් ඕපන් කරලා පෙන්නනවා ඔයගලන්ට. normal photos දෙකක් විතරයි මේ ඔය වීඩියෝ දෙක හදන්න යූස් කළේ. මේ ෆොටෝ එකයි මේකයි. හරි. ඉතින් වැඩි කතාවක් නැතුව අපි වීඩියෝ එකට යන්. මේ වැඩේ කරන්නේ Pika.art කියන AI එකෙන්. හරි. Pika.art මෙන්න මේක තමයි වෙබ්සයිට් එක. හරි. ඉතින් මම මුලින්ම මේකේ account එකක් හදාගන්න විදිය පෙන්නන්නම් මුලින්ම. මම යනවා Pika.art කියන එකට. හරි. මේක free අපිට කරන්න පුළුවන්. හරි. මේක මොකොත් paid ඒවා කරන්න අවශ්‍ය නැහැ. free වට වැඩේ කරගන්න පුළුවන්. මෙතන මේ විදිහට තමයි Pika.art එකේ home එක open වෙන්නේ. ඊට පස්සේ මෙන්න මෙතන try Pika කියන එක දෙන්න ඕනේ. try Pika කියන එක දෙන්න තියෙන්නේ. ඊට පස්සේ මෙතන sign in with Google කියන එක දෙන්න ඕනේ. sign in with Google කියන එක දෙන්න ඕනේ. normal අර අපි වෙනදලත් කොහොමද sign in with Google නේ දෙන්නේ. හරි. ඒ වගේ නිකන් normal Google account එකෙන් sign in වෙන්න තියෙන්නේ. හරි. ඊට පස්සේ මම ඔන්න game mark කියන එක දීලා මගේ email එක select කරනවා. හරි. දීලා continue කියන එක දෙනවා. හරි. දුන්නාට පස්සේ ඔන්න ඔය විදියට එනවා. මුලින්ම මේක පොඩක් පොඩි කරගමු. මුලින්ම නිකන් අර ඉන්ස්ට්‍රක්ෂන් ටිකක් ඒගොල්ලෝ දෙනවා. මෙතන කැමති එකක් අපිට සිලෙක්ට් කරගන්න පුළුවන්. හරි. ඉතින් ඔයගලන්ට පේනවා ඇති මේ මෙතන හතරවෙනියට තියෙන එක තමයි අර මම අර පොඩි කරනවා වගේ අර මගේ අර ෆොටෝ එක අර පොඩි කරනවා වගේ ගත්තේ ඒකෙන්. එතකොට අර උඩින් අර තලනවා වගේ කරන්නේ මෙන්න මේ යට මේක crush it කියන එක. හරි. ඉතින් මෙතන එක එක items ටිකක් තියෙනවා. එක එක animation ටිකක් තියෙනවා. ඉතින් ඔයාලට මෙතනින් කැමති එකක් සිලෙක්ට් කරගන්න පුළුවන්. හරි. මම මුලින්ම මෙන්න මේ squash it කියන එක දෙනවා. දීලා ඒක ක්ලික් කරනවා. ක්ලික් කරලා අපිට තියෙන්නේ මෙතන ෆොටෝ එක අප්ලෝඩ් කරන්න. මේ image කියන එක ක්ලික් කරලා ඔයාට තියෙන්නේ ඔයාගේ ෆොටෝ එක අප්ලෝඩ් කරන්න. හරි. ඔයාගේ කැමති ෆොටෝ එකක් අප්ලෝඩ් කරන්න තියෙන්නේ. මම මෙතන මෙන්න මේ ෆොටෝ එක අප්ලෝඩ් කරනවා මගේ. හරි. ෆොටෝ එක අප්ලෝඩ් කළාට පස්සේ ඔයාලට පේනවා ඇති යට මේ මගේ mouse එකේ තියෙන තැන ෆොටෝ එක පෙන්නනවා. මෙතන square sheet කියලා අර අපි select කරපු animation එක පෙන්නනවා. ඊට පස්සේ ඔයාලට ලොකු දෙයක් නැහැ. මෙන්න මෙතන මේ මගේ mouse point එකේ තියෙන තැන generate කියන icon එක ක්ලික් කරන්න තියෙන්නේ. හරි. generate කියන icon එක ක්ලික් කරාට පස්සේ සාමාන්‍යයෙන් ඕක පොඩ කැරක් තිබිලා මෙන්න මේ වගේ තැනකට එනවා. හරි. මේ වගේ තැනකට ආවට පස්සේ මෙතන සාමාන්‍යයෙන් දැන් අපි මේ free එකනේ use කරන්නේ. free එක use කරනවා නම් සාමාන්‍යයෙන් මෙතන ටික වෙලාවක් ඉන්න ඕනේ. හරි. සාමාන්‍යයෙන් විනාඩි 5ත් විනාඩි 20ත් අතර වගේ ඉන්න ඕනේ free එකේ හින්දා. හරි. මේක update කළොත් ඔයා බැරි වෙලා හරි premium එක ගන්නවා නම් ඔයාට මේකේ ගොඩක් වෙලා ඉන්න අවශ්‍ය නැහැ. හරි. ඉතින් ඔයගොල්ලෝ free එක use කරන හින්දා පොඩ්ඩක් අර කට්ටක් කාලා පොඩ්ඩක් වෙලා ඉන්න ඕනේ. හරි. ඉතින් ඔය වගේ ටික වෙලාවක් හිටියට පස්සේ ඔයාට මේක කෙලින්ම ජෙනරේට් වෙලා යනවා. ඉතින් ඔයාලට මොකුත් කරන්න නැහැ. කෙලින්ම ඩවුන්ලෝඩ් ක්ලික් කරන්න විතරයි තියෙන්නේ. හරි. කෙලින්ම ඩවුන්ලෝඩ් ක්ලික් කරන්න විතරයි තියෙන්නේ. කිසිම ප්‍රශ්නයක් නැහැ. හරි. ඉතින් ඔයාලට පේනවා ඇති මෙන්න මෙතන දැන් ඔන්න ජෙනරේට් වෙන ගමන් තියෙන්නේ. හරි. මෙතන ජෙනරේට් වෙන ගමන් තියෙන්නේ. ඉතින් ඕගොල්ලන්ට ඔය ජෙනරේට් වුණාට පස්සේ ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඩවුන්ලෝඩ් කරගත්තී දැන් මේක ෆ්‍රී හින්දා මේකේ වෝටර්මාර්ක් එක වැටෙනවා. හරි. ඉතින් මම වීඩියෝ එකක් කරලා තියෙනවා වෝටර්මාර්ක් එක රිමූව් කරන විදිය. වෝටර්මාර්ක් එක රිමූව් කරන්න ටූල්ස් තියෙනවා. ඒ ටූල් එකෙන් ඔයාලට watermark එක remove කරගන්න පුළුවන්. හරි. watermark එක remove කරන ටූල් එක තමයි media.io කියන්නේ. හරි. මෙන්න මේකේ media.io එකේ account එකක් හදාගන්න. මේකේ account හදන්න ඒ කියන්නේ මේකේ limit එකක් තියෙනවා. ඔයාලට ඔය temp email කියලා තියෙන්නේ. ඔයගොල්ලෝ දන්නවද temp email කියලා තියෙනවා. temporary email මෙන්න මේ email තියෙන temp mail කියලා. අන්නේ email වලින් ඔයා accounts හදාගන්න. හරි. මොකද මේකේ එක account එකකින් free කරන්න පුළුවන් එක watermark එකක් මකන එකයි. හරි. ඉතින් ඔයාලට වීඩියෝස් ගොඩක් තියෙනවා. ඔයාලට මේ temp email use කරලා account හදාගෙන ඔයාලට watermark මකන්න පුළුවන්. මම ඒ ගැන වීඩියෝ එකක් කරලා තියෙනවා මේ වෙද්දි. හරි. මේ වෙද්දි දාලා තියෙනවා. ඔයාලට ඒක බලලා ඔයාලට watermark එක අයින් කරගන්න පුළුවන්. watermark එක අයින් කරලා ඔයගොල්ලන්ගේ ඕන දෙයකට use කරන්න පුළුවන්. හරි. ඉතින් මේක දැන් generation යන ගමන් තියෙන්නේ. අපි බලමු මේක generate වුණාට පස්සේ ඉතින් ලොකු steps ටිකක් නැහැ. කෙලින්ම අර අතන animation එක select කළා. මොකද්ද එතන තියෙනවා 6ක් විතර. ඒ 6න් කැමති එක select කළා. photo එක upload කළා ඉච්චරයි. හරි. ලොකු දෙයක් නැහැ. මේ මම ආයි පෙන්නන්නම්. මම හදපු එක ආයි ඕපන් කරලා පෙන්නන්නම් ඔයගලන්ට.
හරි ඔය වගේ පොඩි නිකන් ආතල් එකකට ඔය වගේ වීඩියෝස් ටිකක් හදන්න පුළුවන්. හරි හරි මේක තාම ජෙනරේට් වෙනකම් තියෙන 99. ඔක ජෙනරේට් වෙනකම් අපි මේ media.io එකේ මම account එකක් හදන විදිය පෙන්නන්නම්. හරි මෙතන sign up කියන එකට යන්න. හරි sign up ගිහිල්ලා මෙතන email address එක දාන්න ඕනේ. මෙතෙන්ට අර temp email එක දැම්මම ඇති. හරි temp email එක දාන්න. මොකද නැත්තම් ඔයගලන්ට Google accounts ගොඩක් හදන්න වෙනවා. ඊට පස්සේ මෙතෙන්ට password එකක් දාන්න කැමති password එකක් දාලා create account දෙන්න තියෙන්නේ. හරි ලොකු දෙයක් නැහැ. හරි temp email එකෙන් හදන එක ඔයාලට ලේසි. නැත්තම් ඔයගලන්ට accounts ගොඩක් හදන්න වෙනවා. හරි හරි ඔන්න දැන් අපිට තියෙන්නේ මේකේ අපි දැන් account එක හදාගත්ත සාර්ථකව දැන් අපිට තියෙන්නේ මෙන්න මෙතන product කියන එකට යන්න product කියන එකට ගියට පස්සේ තියෙනවා මෙතන watermark remove කියලා. අන්න ඒක තමයි click කරන්න ඕනේ. ඊට පස්සේ මෙතන තියෙනවා try it online කියලා. හරි try it online දෙන්න. ඊට පස්සේ මෙතෙන්ට upload කරන්න තියෙන්නේ. දැන් අපේ මේ වීඩියෝ එක download වෙලා මේ generate වෙලා තියෙන්නේ. ඉතින් ඔයාලට මෙතන download click කරලා download කරගන්න පුළුවන්. download click කරාට පස්සේ මේක download වෙනවා. හරි ඊට පස්සේ අපිට තියෙන ආයි මීඩියා එකට ගිහිල්ලා මෙන්න මෙතෙන්ට මේක අප්ලෝඩ් කරන්න අප්ලෝඩ් හිය දුන්නා මේක ක්ලික් කරා ඔන්න ඔය විදිහට එනවා ඊට පස්සේ ඔයගලන්ට තියෙනවා පේනවාදී වම් පැත්තේ තියෙනවා අපේ ලෝගෝ එක වෝටර්මාර්ක් එක අන්න ඒක මකන්න ඕනේ මෙහෙම මේ ක්ලික් කරගෙන ඇන්දනම් හරි මෙහෙම හයිලයිට් කළා නම් හරි හයිලයිට් කළාට පස්සේ remove object now කියන එක දෙන්න ඕනේ දකුණු පැත්තේ තියෙන හරි එතකොට මෙයා මෙහෙම remove වෙනවා හරි සාමාන්‍ය විනාඩියක් දෙකක් යයි remove වුණාට පස්සේ ඔයාලට watermark එක නැතුව තමයි වීඩියෝ එක එන්නේ. හරි. ඉතින් කිසිම ප්‍රශ්නයක් නැහැ. ඔයාලට වැඩේ කරගන්න පුළුවන්. ඉතින් මේ ට්‍රික් එක ගොඩක් වටිනවා. ඔයාලට ඕනම වීඩියෝ එකක watermark එකක් අයින් කරන්න පුළුවන්. හරි. මේක free. ඔයාලට temporary email හදාගෙන accounts හදාගෙන ඕන තරම් use කරන්න පුළුවන්. කිසිම ප්‍රශ්නයක් නැහැ. අද වෙනකන් මේ temporary email වැඩේ වැඩ කරනවා. හරි. මම ඕන තරම් මේකෙන් වැඩ කරනවා. 5 එකෙත් වැඩ කරනවා. මේකෙන් ඔයාලට 5 එකේ වුණත් වැඩ කරන්න පුළුවන්. වීඩියෝස් වල watermark remove කරන්න ලොකු ඉල්ලුමක් තියෙනවා 5 එකේ වුණත්. ඔයාලට මේ වගේ temporary email හදාගෙන match එකක් ගන්න පුළුවන්. හරි. ඉතින් මේක අර free trick එකක් තමයි මේ වීඩියෝ එකෙන් දුන්නේ. හරි. අපි බලමු processing please wait කියලා තියෙනවා. අපි බලමු සාමාන්‍යයෙන් කොච්චරයි ඇයිද කියලා. හරි. සාමාන්‍යයෙන් විනාඩි 5ක් වගේ ඇතුළත අනිවාර්යෙන් මේක watermark එක remove වෙලා කෙලින්ම එනවා. ඔයාලට download කරලා upload කරන්න විතරයි තියෙන්නේ. හරි. මේ media.io එක ගැන මම වෙනම වීඩියෝ එකක් කරන්න ඉන්නේ. මේකේ ගොඩක් tools තියෙනවා. හරි. මේ බලන්න මේ ගොඩක් tools තියෙනවා. video background remove, noise reduction image enhancer හරි vocal remove ගොඩක් tools තියෙනවා මේ tools ගොඩාක් තියෙනවා මේකේ මේ view all දුන්නාට පස්සේ tools ගොඩාක් තියෙනවා ඉතින් මේවා try කරන්න මේවා free වැඩ කරගන්න පුළුවන් හරි paid එක ගන්න අවශ්‍ය නැහැ free එකෙන් වැඩක් කරගන්න පුළුවන් ඉතින් පුළුවන් කාලේ match එකක් ගන්න මොකද මේවා ටික කාලයකින් නැති වෙන්න පුළුවන් නැති වෙනවා කියන්නේ මේ site down වෙනවා නෙමෙයි site scam වෙනවා නෙමෙයි මේවා free දෙන එක limit කරනවා ඒගොල්ලෝ හරි මුලින් free දීලා පස්සේ ඔයා premium එක buy කරන්න කියලා කියන හින්දා තමයි දැම්ම පුළුවන් කාලේ වැඩක් කරගන්න හරි තාම processing අපි බලමු. ඉතින් channel එකට අලුත් කෙනෙක් නම් like කරන්න, share කරන්න, subscribe කරන්න. මේ වගේ සුපිරි AI tools ගැන e-money series එක e-money video series හරි ඔය වගේ දේවල් තමයි මේ channel එකේ එන්නේ අලුත් කෙනෙක් නම් බයිලා නැති කෙලින්ම real method තමයි දාලා තියෙන්නේ. හරි. ඉතින් අනිවාර්යෙන් subscribe කරලා set වෙලා ඉන්න. හරි. අපි බලමු තාම processing හරි මේකෙන් ගොඩක් දේවල් කරන්න පුළුවන් හරි මේකේ තව තියෙනවා එක එක Pika.art එකේ තව තියෙනවා එක එක animation ඉතින් ඔයගලන්ට කැමති එකක් set කරගන්න පුළුවන් හරි ඔයාලට ආයි දාන්න ඕන නම් ඔයගලන්ට තියෙන මෙන්න මෙතන image එක upload කළා හරි image එක upload කරලා කෙලින්ම දාන්න තියෙන්නේ කෙලින්ම image එක දාන්න තියෙන්නේ හරි මෙතන image එක upload කළා මෙතනින් effect එක දාන්න තියෙන්නේ. හරි. මෙතන කැමති effect එකක් දාන්න පුළුවන්. මෙන්න මේ වගේ effect තියෙනවා. හරි. මෙතන මේ P එකකින් කපනවා වගේ effect එකක් තියෙනවා. මේ වගේ effect තියෙනවා. හරි. මේ වගේ effect එක දාලා මෙතන generate කියන එක දෙන්න තියෙන්නේ. හරි. ලොකු දෙයක් නැහැ. හරි. ඔන්න watermark එක remove වෙලා download වෙලා තියෙනවා. මම මේක generate වෙලා තියෙනවා. මම මේක download කරන්නම්. හරි. download කළාට පස්සේ ඔන්න ඔය විදිහට download වෙනවා. හරි. ඊට පස්සේ අපි open කරලා බලමු watermark එකේ තියෙනවද කියලා. හරි ඔයගලට පේනවාදී watermark එක නැහැ. හරි වම් පැත්තේ watermark එක නැහැ කිසි ප්‍රශ්නයක් නැහැ. ඉතින් ওই විදිහට ඔයගලන්ට වීඩියෝ එක හදලා watermark එක remove කරලා ඔයගලන්ගේ YouTube වලට TikTok වලට Instagram එකට ඔබ use කරන්න පුළුවන්. හරි ඉතින් මම හිතනවා වීඩියෝ එක හොඳ ඇති කියලා. ඉතින් වැඩි කතාවක් කියන්න අවශ්‍ය නැහැ. අපි අදාළ දේ දීලා ඉවරයි. එහෙනම් කියින් එන්නම් ජය වේවා.